දැදුරු ඔය පිටාර ගලලා. දැදුරු ඔයේ හිටපු මාළු, විශාල මාළු මහපාර දිගේ පීනගෙන එද්දී පව්කාර ජඩයෝ කූරවල් වලින් ඇනලා කුඩ වලින් ඇනලා ඒ මාළුවව මරලා දාන. දකින්න ඇති ඔය ඇත්තෝ ඇස් දෙකට. කරමල් වලින් එල්ලගෙන ලොකු මාළුවෙක් ඇල්ලුවා කියලා අරයි. ඒ මෝඩයට හිතෙන්නේ නෑ මමත් ඉන්නේ විපතක ඌත් ඉන්නේ විපතක. විපතේ ඉන්න මනුස්සයාව බේර ගන්නවා වගේම මේ විපතේ ඉන්න සතාවත් ගැලවීම සසර පුරාවටම මට පින් ලැබෙන දෙයක්. ඌ බැලුවේ මාළු ටික කන්න. පව්කාරකම කියන්නේ ඕක. හැබැයි මතක තියාගන්න ඊට වැඩිය ලස්සනයි මට අපේ හාමුදුරු කෙනෙක් එව්වා වීඩියෝ එකක්. පන්සලේ බල්ලා වතුරෙන් පන්සල යට වෙද්දී පන්සලේ ඉන්න බළල් පැටියව අරන් එනවා කටි බේර ගන්න කියලා. ඔන්න තිරිසන්නෝ. අද තිරිසන්නුන්ට එහා ගිහිල්ලා මිනිස්සුયો. ඇයි? විෂම ලෝභයයි අධර්ම රාගයයි මිථ්‍යා ධර්මයයි. ඒ තැනට ගියාම පින්වත්නි කොහෙද දෙවිවරු අපිට පිහිට වෙන්නේ? අහිංසක සතා පීනගෙන එද්දි කුඩේ මිටෙන් ඇනලා මරනවා නම්, ඒ සතාව පණ පිටින් කරමලෙන් උස්සගෙන ගෙදර එනවා නම් මාළු උයාපන් කියලා මොනතරම් කරුමයක්ද කියලා බලන්න. ඒ නිසා විපතකදිවත් පව් කරන්න යන්න එපා. මතකයි නේද? අර දූපතකට පාවෙලා ගිය වෙලාවේ ගෑණි මිනිහා එකතු වෙලා කුරුළු කූඩු වල බිත්තර පුච්චන් කෑවා. කුරුළු පැටව් ටික මරාගෙන කෑවා. කුරුල්ලෝ කෑවා. ජාති ජාතිත් ළමයි නෑ. ඉපදෙන ඉපදෙන කිසිම භවයක දරු සම්පත් නෑ. අන්තිමට බුදුහාමුදුරන්ට වඩින්න පාවඩයක් දාලා කිව්වා මේ පාවඩේ උඩින් බුදුහාමුදුරුවෝ වැඩියොත් අපිට දරුවෙක් හම්බ වෙනවා. බුදුහාමුදුරුවෝ ධර්මශාලාවට ඇතුල් වෙන තැනදී කිව්වා පාවඩේ අකුලන්න කියලා. කුමාරයා ඇහුවා ඇයි ඒ? උඹලට කවදාවත් මේ සසරේ දරුවෝ ලැබෙන්නේ නෑ කිව්වා. ඇයි විපතකට අහු වෙච්ච වෙලාවෙදිත් කළේ පව්. විපතකට යට වෙච්ච එක කල්පනා කරන්න එපා. මේ විඳින්නේ සසර කරපු පව්. ගම් වතුරට අහු වෙච්ච මිනිහා කල්පනා කරන්න ඕනේ. අහු නොවෙච්ච ඔය ඇත්තෝ කල්පනා කරන්න ඕනේ. අපි අපේ මොකක් හරි පිනකට බේරුණා. මේ ව්‍යසනයෙන් මිනිස්සු සීතලට මම නම් පින්වත්නි පහුගිය දවස් 3-4ම කල්පනා කළේ ඒකයි. සීතලට ගැහි ගැහි මිනිස්සු කණ්ඩ නැතුව පැනඩෝල් පෙත්ත නැතුව බඩගින්දරේ ඉඳිද්දි බොණ්ඩ වතුර ටික මං කල්පනා කළා මං මොනතරම් පින්වන්තයෙක්ද? මං මොනතරම් පින් කඳක්ද? ඇයි? මට සීතලේ ගැහෙන්න දෙයක් නෑ, මට කණ්ඩ නැති වුණේ නෑ, වතුර ටික නැති වුණේ නෑ. හොඳ සැපට මගේ ජීවිතේ තිබ්බ විදිහටම ගත වෙනවා. මේ ලොකුකම් නෙවෙයි. ඒ තමයි සසර අවබෝධයේ කර්මය කර්මඵල. හැබැයි මතක තියාගන්න අපිත් තාම අර තත්ත්වයෙන් ගැලවිලා නෑ. මේ ගමන වරද්දගත්තොත් අපිත් ඊළඟට ගිහිල්ලා උපදින තැන වැල්ලම්පිටියේ කොළොන්නාවේ කොහේ හරි ඉපදිලා ගඟ අයිනේ අපිත් ඔය විපතටම මුහුණ දෙන්න පුළුවන්. ඒ නිසා බෞද්ධයෝ මේ වෙලාවේ තමන්ගේ මිනිස්සුන්ට උදව් කරන්න අනුකම්පාවෙන් නෙවෙයි. අනේ උන් පව්.